මේ ක්ලයන්ට් අපිත් එක්ක එකතු වෙද්දි මෙයාගේ බර කිලෝ 72යි. මෙයා අපිත් එක්ක එකතු වෙලා පොඩි කාලයක්, ඒ කියන්නේ මාසයක් වගේ පොඩි කාලෙකින් මෙයාගේ බර මෙන්න මේ වගේ වෙනස් වුණා. ඒ කියන්නේ කිලෝ 4කින් එයාගේ බර වෙනස් වෙලා මෙන්න මේ වගේ බොඩි ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් ආවේ. ඉතින් මෙයාගේ කතාව ටිකක් වෙනස් කතාවක්. මෙයා අපිත් එක්ක ෆිසිකල් ජොයින් වෙන ක්ලයන්ට් කෙනෙක් නෙමෙයි. මෙයා අපිත් එක්ක ඔන්ලයින් ට්‍රේනින් කරන ක්ලයන්ට් කෙනෙක්. මෙයා දැනට ඉන්නේ සිංගප්පූරු වල. ඉතින් මෙයාට ගොඩක් තිබ්බේ මෙයාගේ බෙලි ෆැට් එක අඩු කරගන්න සහ මෙයාගේ ෆැට් එක ලොස් කරන්න. ඉතින් මෙයා හිතපු නැති විදිහට මෙයාගේ මාසයක් ඇතුළත මෙයාගේ ඇඳුම් වල, ඒ කියන්නේ ෆිට් ඔන්ස් වල මාර වෙනසක් තිබ්බා. ඒ කියන්නේ මෙයාට අඳින්න බැරි ඇඳුම් පවා මෙයා ඇඳලා තිබ්බා. ඒ කියන්නේ මෙයාට තිබ්බේ නිකම්ම වේට් ලොස් කරන ටාගට් එකක් නෙමෙයි. මෙයාගේ බොඩි එකේ ෂේප් එක තියාගෙන බෙලි ෆැට් එක ෆෝකස් කරලා වැඩිපුර අඩු කරගන්න. ඒ කියන්නේ ෆස්ට් අපි ඔයාලට හැමදේම කියන්නේ මේ වගේ වීඩියෝස් බල බල කකා බිබී ගෙදරට වෙලා ඉන්න එපා. ඉතින් මේ ක්ලයන්ට්ස් බලන්න මෙයා සිංගප්පූරු ඉඳන් අපිත් එක්ක ඔන්ලයින් ජොයින් වෙන්නේ. ඉතින් මෙයාලා හරිම බිසි ලයිෆ් එකක් ගත කරන කට්ටිය, හරිම කාර්යබහුලයි. ඉතින් මෙයාලට පුළුවන් නම් ඇයි ඔයාලට බැරි?